පමා නොවී අකුරට ඒම හොඳ පුරුද්දක්. මේ සිව් දෙනා වෙතින් ඒ හොඳ පුරුද්ද පිළිඹුවද මොවුන්ගේ අධ්‍යාපනයට සබරගමුව පළාත් අධ්‍යාපන බලධාරීන්ගේ පමාව හරස් වී තිබෙනවා. මේ සිව් දෙනා සමග ඉකුත් ජනවාරි මස 19 වෙනිදා මෙම පාසලෙන් අධ්‍යාපනයට මුලපිරු තවත් 7 දෙනෙකු පසුව වෙනත් පාසල්වලට යොමු වන්නේ සබරගමු පළාත් අධ්‍යාපන බලධාරීන්ගේ අදාළ පමාව බාලගිරි දෝෂයට එහා ගිය එකක් බව මාපියන් ප්‍රත්‍යක්ෂ කර ගැනීම තුලයි. ගොඩකවෙල බමරගස්තැන්න ප්‍රාථමික විද්‍යාලය නමින් 1960 වසරේදී ආරම්භ කෙරෙන මෙම පාසල 2001 වසරේදී වැසියන්නේ සම්පත් බෙදී යාමේ විෂමතාවයේ ප්‍රතිඵලයක් ලෙසයි. මෙම වසරේ සිට මෙය යළි ආරම්භ කිරීම ඇඹිලිපිටිය කලාප අධ්‍යාපන අධ්‍යක්ෂකවරයාගේ තීරණයක්. එම තීරණය යහපාලන ආණ්ඩුව විසින් ක්‍රියාවට නංවා ඇති ළඟම පාසල හොඳම පාසල වැඩසටහනට අනුකූලයි. අපිට රැස්වීමක් තියෙනවා අධ්‍යාපන අධ්‍යක්ෂක කිව්වා ඉස්කෝලේ ආරම්භ කරනවා කියලා නිල ඇඳුනුත් දුන්නා. ඊට පස්සේ එදා ඉඳන් අපි එක්කන් ආව ළමයි දැන් මාසයක් විතර වෙනවා. තාම ගුරුවරයෙක් දෙන්නේ නැහැ. කවුරු හරි දෙමව්පිය කෙනෙක් ඉන්නවා මේ ළමයි ළඟ. දාලා යන්න විදිහක් නැහැ. අපේ අධ්‍යාපන ඇමතුමත් කියන්නේ ළඟම පාසල හොඳම පාසල කියලා. නමුත් ඒව බෝඩ් ලෑලි වලටවත් මේ කටවදින වල සීමා කරලා හරියන්නේ නැහැ. ඒවා මේ ඇත්තටම මේ ක්‍රියාත්මක කරන්න ඕනේ. මෙච්චර මේ ජාතික සම්පතක් අපත යවන්නේ ඇයි? මම කියන්නේ නිලධාරීන්ට ජාතියට ණයගැතියෝ වෙන්න හදන්න එපා. කලාප අධ්‍යාපන අධ්‍යක්ෂකවරයාගේ ඉල්ලීමට අනුකූලතාව දක්වමින් මාපියන් දරුවන් 11 දෙනෙකු මේ පාසලට ඇතුළත් කිරීමට සීමා නොවී මෙය පාසලකට සරිලන ලෙස හැඩගැන්වීම සඳහා තම ශ්‍රමය හා ධනයද වැය කර තිබෙන්නේ අධ්‍යාපනය සඳහා අන් කවරදාකටත් වඩා වැඩි මුදලක් රජය වෙන් කර ඇති බවට පාරම්බෑම් කෙරෙන වටපිටාවකයි. අකුරට මුලපිරු මේ සිව් දෙනා පළමුවැනි පාසල් වාරයේ හරි අඩකටත් වැඩි කාලයක් පුරා ලබමින් සිටින අත්දැකීම් තුලින් කියාපාන්නේ සබරගමුවේ අධ්‍යාපන බලධාරීන් ළමුන්ට හා අධ්‍යාපනයට දක්වන සැලකිල්ලේ තරම නොවේද? සබරගමුව පළාත් ආණ්ඩුකාරතුමනි, මේ ඔබේ අවධානය පිණිසයි.